අයිබෝන් හැමෝටම අදත් සිංහලට YouTube channel එකට ඕගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි අද බලන්න හදන්නේ කොහොමද ඕගොල්ලන්ගේ Samsung phone එකට softwares දාන්න කියලා. ඉතින් ඕගොල්ලන් Samsung phone එකක් use කරනවා නම් දන්නවා ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ phone එකේ මොකක් හරි software issue එකක් වුණා නම් ඕගොල්ලන්ට කඩේකට ගෙනියන්න ඕනේ ඕගොල්ලන්ගේ phone එකේ තියෙන software එක හදාගන්න. සාමාන්‍යයෙන් ඕගොල්ලන්ගේ ගෙදර තියෙන computer එක පාවිච්චි කරලා ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ Samsung phone එක හදාගන්න පුළුවන්. ඉතින් අපි බලමු ඒක කොහොමද කරන්න කියලා අද වීඩියෝ එකකින්. ඉතින් වීඩියෝ එක බලන්න කලින් පල්ලෙහා subscribe කියලා බටන් එකක් තියෙනවා. ඒක අනිවාර්යෙන් click කරන්න. මේ වගේ වීඩියෝස් ටිකට බලන්න අපේ channel එකේ. හරි, දැන් මුලින්ම ඔයගොල්ලන් කරන්න ඕනේ ඔයගොල්ලන්ගේ Samsung phone එකේ model number එක බලා ගන්න එක. ඉතින් මගේ phone එකේ model number එක මම බලා ගන්නම්. ඉතින් ඔයගොල්ලන්ගේ phone එකේ model number එක ඔයගොල්ලන්ට හොයාගන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ phone එක about වලට ගියොත් about phone වලට ගියොත් ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ phone එකේ model number එක හොයාගන්න පුළුවන්. ඉතින් මගේ phone එකේ model number එක තමයි SM971N කියන මොඩල් නම්බර් එක. ඉතින් ඕගොල්ලන්ගේ ෆෝන් එකේ බොක්ස් එක ඕගොල්ලන් චෙක් කරත් ඕගොල්ලන්ට මේ මොඩල් නම්බර් එක ඕගොල්ලන්ට හොයාගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ගේ ෆෝන් එකට අවශ්‍ය software එක අපි මුලින්ම download කරගන්න ඕනේ මේ වැඩේ කරන්න කලින්. ඕගොල්ලන්ගේ ෆෝන් එකේ මොඩල් නම්බර් එක ඕගොල්ලන් හොයාගෙන ඉවරයි නම් ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මේ වෙබ්සයිට් එකට එන එක. ඉතින් මේකේ නම තමයි galaxyfirmware.com කියන වෙබ්සයිට් එක. ඉතින් ඕගොල්ලන්ට ගොඩක් ඉක්මනින් මෙතනින් download කරගන්න පුළුවන් ඕගොල්ලන්ට අවශ්‍ය firmware හැම දෙයක්ම. ඒ කියන්නේ software හැම දෙයක්ම ඕගොල්ලන්ගේ ෆෝන් එකට අවශ්‍ය. ඉතින් මුලින්ම කරන්න ඕනේ ඔයගොල්ලන්ගේ මොඩල් නම්බර් එක මෙතනට ටයිප් කරන්න ඕනේ. ඉතින් බලා ගන්න පුළුවන් මෙතන search device model or name කියලා එකක් තියෙනවා. ඉතින් මේකට ඔයගොල්ලන්ගේ මොඩල් නම්බර් එක මෙතනට ඇඩ් කරන්න ඕනේ. ඉතින් මේ වගේ ඔයගොල්ලන්ගේ මොඩල් නම්බර් එක ටයිප් කරාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන අපේ ෆෝන් එක සජෙස්ට් කරනවා. ඉතින් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේක ක්ලික් කරලා ඉතින් ඔයගොල්ලන්ගේ ෆෝන් එක මෙතනින් සිලෙක්ට් කරාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ අපේ ෆෝන් එක. ඉතින් මේකේ පල්ලෙහාට ගියාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ ෆෝන් එකට අවශ්‍ය firmwares හැම දෙයක්ම මෙතන තියෙනවා. ඉතින් latestම firmware එක තමයි මෙන්න මේ version එක. ඉතින් ඒ වගේම ඔයගලන්ට බලා ගන්න පුළුවන් ගොඩක් පරණ firmwares උත් මෙතන තියෙනවා. ඉතින් ඔයගලන්ට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ latestම firmware එක. ඒ කියන්නේ මෙන්න මේ firmware එක. ඒ කියන්නේ ඔයගලන්ගේ phone එකේ model එක හැටියට මේක වෙනස් වෙන්න පුළුවන්. ඒක ක්ලික් කරලා මෙතන download කියන බටන් එක ක්ලික් කරන්න ඕනේ ඔයගලන්ගේ computer එකේ. ඉතින් අර download කියන බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයගලන්ට මේ වගේ page එකක් open වෙනවා. ඉතින් ඔයගලන්ගේ phone model එක මෙතන තියෙනවා. මෙතන බලා ගන්න පුළුවන් I am not robot කියන මෙන්න මේ tick එක. ඉතින් ඔයගලන් මේක tick කරන්න ඕනේ. ඊට පස්සේ පල්ලෙහා තියෙන generate download link කෙනෙක් ක්ලික් කරන්න ඕනේ. මෙතනින් ඔයගලන්ට direct download කෙනෙක් ක්ලික් කරගන්න පුළුවන්. ඉතින් මගේ ෆෝන් එකට අවශ්‍ය firmware එකේ size එක GB 5.03ක ෆයිල් එකක්. ඉතින් ඔයගලන්ගේ ෆෝන් එකේ model එකේ හැටියට මේකේ ෆයිල් size එක වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මේක ක්ලික් කරාට පස්සේ ඔයගලන්ගේ computer එකට මේක automatically download වෙන්න පටන් ගන්නවා. ඉතින් මේක සම්පූර්ණයෙන්ම download වුණාට පස්සේ අපි බලමු මොකද කරන්න කියලා ඊළඟට. ඉතින් මේ software එක සම්පූර්ණයෙන්ම download වුණාට පස්සේ ඔයගලන්ට කරන්න ඕනේ Odin download කරගන්න එක. ඉතින් මම මගේ computer එකේ Odin කියලා type කරන්නම්. ඉතින් මේ තියෙන්නේ Odin 3.13.1 කියන version එක. ඉතින් ඕගලන්ට පල්ලෙහා තියෙන ඕගලන්ට කැමති version එකක් download කරගන්න පුළුවන්. ඉතින් මම recommend කරන්නේ මේකේ latestම version එක download කරගන්න එක. ඉතින් ඕගලන් ගොඩක් අලුත් phone එකක් use කරනවා නම් මේකේ latest version එක ඕගලන් download කරන්න. මොකද එතකොට තමයි ඕගලන්ට ඕගලන්ගේ phone එකට දාගන්න පුළුවන් වෙන්නේ software එක. හරි, ඕගලන් බලා ගන්න පුළුවන් මෙතන තියෙන download now කියන බටන් එක. ඉතින් මේක ක්ලික් කරලා ඕගලන්ට ඕගලන්ගේ computer එකට Odin download කරගන්න පුළුවන් අවස්ථාව තියෙනවා. ඉතින් මේ ෆයිල් දෙකම ඔයගලන් ඩවුන්ලෝඩ් කරලා ඉවරයි නම් මේ ෆයිල් දෙකම ඔයගලන් මෙන්න මේ වගේ එක්ස්ට්‍රැක්ට් කරගන්න. දැන් ඔයගලන් කරන්න ඕනේ Odin folder එක ඕපන් කරලා මෙන්න මේ Odin කියන එක ඔයගලන් ඕපන් කරගන්න ඕනේ. ඒක ඇතුළේ තියෙන මේක ඕකේ කරගන්න. දැන් ඔයගලන් කරන්න ඕනේ ඔයගලන්ගේ ෆෝන් එක කම්පියුටර් එකට ප්ලග් කරගන්න ඕනේ. ඉතින් මේක කරනකොට ඔයගලන්ගේ ෆෝන් එක ඔෆ් කරන්න. ඊට පස්සේ ඔයගලන්ගේ ෆෝන් එකේ ඩවුන්ලෝඩින් මෝඩ් එකට දාලා තමයි ඔයගලන් කම්පියුටර් එකට ප්ලග් කරගන්න ඕනේ. ඉතින් ඔයගලන්ගේ ෆෝන් එකේ මොඩල් එකෙන් මොඩල් එකට මේක වෙනස් වෙනවා. ඉතින් ඔයගලන්ගේ ෆෝන් එක ටිකක් පරණ ෆෝන් එකක් නම් ඒක ක්‍රමය වෙනස්. ඒ වගේම ඔයගලන්ගේ ෆෝන් එක අලුත් ක්‍රමයක් නම් ඒක ක්‍රමය වෙනස්. ඉතින් ඔයගලන්ට කෙලින්ම Google කරලා සර්ච් කරන්න පුළුවන් ඔයගලන්ගේ ෆෝන් එකේ මොඩල් එක හැටියට කොහොමද ඔයගලන්ගේ ෆෝන් එක ඩවුන්ලෝඩින් මෝඩ් එකට දාගන්න කියලා. සාමාන්‍යයෙන් ඔයගලන් ගාව තියෙන්නේ Samsung Galaxy Note 8 එකක් කියලා හිතාගමු. Samsung Note 8 downloading mode. මෙන්න මේ වගේ search කරාට පස්සේ ඔයගලන්ට හොයාගන්න පුළුවන් කොහොමද මේක downloading mode එකට දාගන්න කියලා. මොකද මේක ෆෝන් එකෙන් ෆෝන් එකට වෙනස් වෙන නිසා මට එකින් එක පැහැදිලි කරන්න බෑ. මේ මොඩල් එකට මේ වගේ තමයි කරන්න ඕනේ, මේ මොඩල් එකට මේ වගේ තමයි කරන්න ඕනේ කියලා මට හරියටම පැහැදිලි කරන්න බෑ. ඔයගලන්ගේ ෆෝන් එකේ මොඩල් එක හැටියට ඔයගලන් ඒක හොයාගන්න ඕනේ. ඒක ඉතින් ඒක ගොඩක් ලේසි ක්‍රමයක්. ඔයගලන්ට මෙතනින් හොයාගන්න පුළුවන් ඒක කොහොමද කරගන්න කියලා. ඉතින් මේ වගේ ඔයගලන් downloading mode එකට දාගත්තට පස්සේ ඔයගලන්ගේ ෆෝන් එක
ඔයගලන් කරන්න තියෙන ඔයගලන්ගේ ෆෝන් එක කෙලින්ම කම්පියුටර් ප්ලග් කරගන්න එක. ඉතින් සමහර ෆෝන් වල කම්පියුටර් ප්ලග් කරලා තමයි මේක ඩවුන්ලෝඩින් මෝඩ් එකට වැටෙන්නේ සමහර වෙලාවට. ඉතින් ඔයගලන්ගේ ෆෝන් එකේ මොඩල් එක හැටියට ඔයගලන් ඒක හොයාගන්න මුලින්ම. මම හිතනවා ඔයගලන් ඩවුන්ලෝඩින් මෝඩ් එකට දාගත්ත කියලා. ඉතින් ඔයගලන්ට මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ මේ තිරේ දිස්වන මෙන්න මේ වගේ තමයි තියෙන්නේ ඔයගලන්ගේ ෆෝන් එක ඩවුන්ලෝඩින් මෝඩ් එකට දැම්මනම් දැන් ඔයගලන් කරන්න ඕනේ Odin එකට ෆයිල් ඇඩ් කරගන්න එක. ඉතින් මේකදී ඔයගලන් මුලින්ම කරන්න ඕනේ ඔයගලන්ගේ ඩවුන්ලෝඩ් කරගත්ත ෆර්ම්වෙයාර් එක එක්ස්ට්‍රැක්ට් කරලා ඒක ඇතුලේ ඔයගලන්ට ෆයිල්ස් මේ වගේ ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් මේක එකින් එක ඔයගලන් මේකට ඇඩ් කරන්න ඕනේ. ඉතින් මේක ඇඩ් කරගන්න එක ගොඩක් ලේසියි. ඔයගලන් කරන්න තියෙන්නේ මෙන්න මේ BL කියන එකට ඔයගලන් හරියට BL කියන ෆයිල් එක සිලෙක්ට් කරගන්න එක. ඒ වගේම AP ෆයිල් එකට ඔයගලන් හරියටම AP ෆයිල් කියන එක සිලෙක්ට් කරගන්න එක. ඉතින් ඒක ඔයගලන්ට හොයාගන්න පුළුවන්. සමහර විට මේ AP ෆයිල් එක ඉම්පෝර්ට් කරාට පස්සේ ඔයගලන්ට මේ වගේ ඔයගලන්ගේ Odin එක රෙස්පොන්ඩ් වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් ඒක ටිකක් වෙලා තියන්න එක ඔයගලන් මොනවත් කරන්න එපා. ඒක සම්පූර්ණයෙන්ම හරියනවා කොහොමත්. ඊට පස්සේ කරන්න ඕනේ ඔයගලන් පල්ලා තියෙන CP ෆයිල් එකට හරියන ෆයිල් එක සිලෙක්ට් කරගන්න එක. ඊට පස්සේ ඔයගලන් කරන්න ඕනේ CSV ෆයිල් එක ඉම්පෝර්ට් කරගන්න එක. ඒ වගේම අන්තිමට මේකේ user data කියන එක ෆයිල් මේ හැම දෙයක්ම ඇඩ් කරගන්න ඕනේ මේ Odin එකට. ඉතින් මේ ෆයිල් පහම ඔයගලන් මේකට ඇඩ් කරගන්න ඕනේ. ඉතින් සමහර වෙලාවට ඔයගලන් ඩවුන්ලෝඩ් කරගත්ත ෆර්ම්වෙයාර් එකේ මේ ෆයිල් පහම තියෙන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් සමහර විට ඔයගලන්ගේ ෆයිල් එකේ CSV ෆයිල් එක නැති වෙන්න පුළුවන්. ඉතින් ඔයගලන්ගේ ෆයිල් එක නැත්තම් ඔයගලන් මේකට ඉම්පෝර්ට් කරන්න අවශ්‍ය නැහැ. ඔයගලන්ගේ ෆර්ම්වෙයාර් එකේ තියෙන ටික විතරක් ඔයගලන් මේකට ඉම්පෝර්ට් කරොත් හොඳටම ප්‍රමාණවත්. ඉතින් මේක ස්ටාර්ට් බටන් එක ක්ලික් කරන්න කලින් ඔයගලන් දෙයක් දැනගන්න ඕනේ මේකේ ඔයගලන්ගේ ෆෝන් එක හරියටම ඇඩ් වෙලා තියෙනවා නම් ඔයගලන්ට බලා ගන්න පුළුවන් උඩින්ම හරි පල්ලෙහින් හරි ඇඩඩ් කියලා වැටලා තියෙනවා මෙන්න මේ වගේ. ඊට පස්සේ මේක ඇඩඩ් කියලා වැටලා තියෙනවා නම් ඒ කියන්නේ ඔයගලන්ගේ ෆෝන් එක කනෙක්ට් වෙලා තියෙනවා. දැන් ඔයගලන්ට කරන්න තියෙන්නේ ස්ටාර්ට් බටන් එක ප්‍රෙස් කරන එක. දැන් ඔයගලන්ගේ ෆෝන් එකට software එක ඉන්ස්ටෝල් වෙන්න පටන් ගන්නවා. ඉතින් මේක ටිකක් වෙලා ගන්නවා කොහොමත් ඔයගලන්ගේ ෆර්ම්වෙයාර් එකේ size එක හැටියට. ඉතින් මගේ ෆෝන් එකට අවශ්‍ය software එක 5GB වගේ වෙන්නේ. ඉතින් ගොඩක් වෙලා ගන්නවා මේක අපේ ෆෝන් එකට ඉන්ස්ටෝල් වෙන්න. දැන් මේක සම්පූර්ණයෙන්ම ඉන්ස්ටෝල් වුණාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ වගේ පාස් කියලා වැටලා තියෙනවා. ඉතින් මේ වගේ පාස් කියලා වැටුනොත් තමයි ඔයගලන්ගේ ෆෝන් එකට හරියටම software එක වැටලා තියෙන්නේ. එහෙම නැත්නම් මොකක් හරි fail එහෙම නැත්නම් මොකක් හරි වෙන error එකක් ආවනම් ඔයගලන්ගේ ෆෝන් එක කම්පියුටර් එකකින් unplug කරලා ආපහු ඔයගලන්ගේ ෆෝන් එක ඩවුන්ලෝඩින් මෝඩ් එකට දාලා මේක ආපහු try කරලා බලන්න. ඒ වගේ try කරාට පස්සෙත් ඔයගලන්ට ඒ වගේම error එකක් එනවා නම් ඔයගලන් ඩවුන්ලෝඩ් කරගත්ත ෆර්ම්වෙයාර් එක වැරදි ෆර්ම්වෙයාර් එකක්. ඔයගලන්ගේ ෆෝන් එකට අවශ්‍ය ෆර්ම්වෙයාර් එක නෙවෙයි ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ වෙන ෆර්ම්වෙයාර් එකක් වෙන්න පුළුවන්. ඔයගලන්ගේ මොඩල් නම්බර් එක ඔයගලන් හරියටම ටයිප් කරලා තියෙනවද? ඔයගලන්ගේ ෆෝන් එකට අවශ්‍ය හරි ෆර්ම්වෙයාර් එකද ඔයගලන් ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ? ඒ ටික ඔයගලන් චෙක් කරගන්න. බොහෝ දුරට ඔයගලන්ගේ ෆර්ම්වෙයාර් එක හරි නම් මේක වැඩ කරනවා ඔයගලන්ගේ ෆෝන් එකට කිසි ප්‍රශ්නයක් නැතුව. ඉතින් මේක සම්පූර්ණයෙන්ම පාස් වුණාට පස්සේ ඔයගලන්ගේ ෆෝන් එක පළවෙනි වතාවට බූට් වෙන්න පටන් ගන්නවා. ඉතින් ඔයගලන්ට ඕනේ නම් ඔයගලන්ගේ ෆෝන් එක කම්පියුටර් එකෙන් අන්ප්ලග් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් අපේ ෆෝන් එක මෙන්න මේ වගේ බූට් වෙන්න පටන් ගන්නවා. ඉතින් පළවෙනි බූට් එක ටිකක් වෙලා ගන්නවා. හරි. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් අපි ඉන්නේ අපේ ෆෝන් එකේ setup screen එකේ. ඉතින් ඔයගලන්ට ඔයගලන්ගේ ෆෝන් එක අලුතින් ගත්තනම් ඔයගලන් කොහොමද setup කරන්නේ? ඒ වගේම ඔයගලන්ට setup කරගන්න පුළුවන් අවස්ථාව තියෙනවා. ඉතින් මේ ක්‍රමයට තමයි ඔයගලන්ගේ Samsung ෆෝන් එකට softwares දාගන්නේ ඔයගලන්ගේ කම්පියුටර් එක පාවිච්චි කරලා. ඉතින් ඔයගලන්ට මේක කරනකොට ඔයගලන්ට මොකක් හරි ගැටලු එහෙම ආවනම් ඔයගලන්ට ඒ ගැන පල්ලෙයක් කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයගලන්ට කමෙන්ට් එකක් දාන්න පුළුවන්. ඔයගලන් මේක එක්ස්පීරියන්ස් කරලා තියෙනවද? ඔයගලන් මීට කලින් මේ වගේ softwares ඔයගලන්ගේ කම්පියුටර් එක පාවිච්චි කරලා දාලා තියෙනවද? මේ හැම දෙයක් ගැනම ඔයගලන්ට පල්ලෙයක් කමෙන්ට් කරන්න පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝස් දිගටම බලන්න අනිවාර්යයෙන්ම subscribe කරන්න අපේ channel එක. මේ වීඩියෝ එක කැමති නම් like කරන්න. ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ආයෙත් අපි මේ වගේම වීඩියෝ එකකින් හම්බෙමු.